පරම ගම්භීර ශ්‍රී සද්ධර්මයෙන් හදමඩල සූපත් කරන්නට සවන්පත් සිසාරා නැගෙන ධර්ම දේශනය. අපේ ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ එක අවස්ථාවක සවැත් නුවර ජේතවනාරාමේ වැඩ ඉන්න කාලේ බුදුරජාණන් වහන්සේට එක තරුණ පුත්‍රයෙක් ඇවිල්ලා ආරාධනාවක් කරනවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ, ඔබ වහන්සේ ප්‍රධාන 500ක් මහා සංඝරත්නය, මහරහතන් වහන්සේලා මහා සංඝරත්නය හෙට දවසේදී මම ඔබ වහන්සේලාට දානමය පුණ්‍යක්‍රියාවක් සූදානම් කරනවා. මා කෙරෙහි අනුග්‍රහ පිණිස, අප කෙරෙහි අනුග්‍රහ පිණිස ඔබ වහන්සේ ප්‍රධාන මහා සංඝරත්නය දානමය පින්කම සඳහා වැඩම කරනසේක්වායි කියලා. ඒ වෙලාවේ අපේ බුදුරජාණන් වහන්සේ මේ තරුණ පුත්‍රයාට අනුග්‍රහ පිණිස ආරාධනාව බාර අරගෙන පහවදා බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නය 500ක් මහා සංඝරත්නය අර තරුණ පුත්‍රයාගේ නිවසට දානමය පින්කම සඳහා වැඩමවනවා. දානමය පින්කම සිද්ධ කළ අවසන් වුණාම මේ තරුණ පුත්‍රයා අපේ බුදුරජාණන් වහන්සේට සඳහන් කරන ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ, මම අදිෂ්ඨාන කරගත්ත මේ දානමය පින්කම විතරක් නෙවෙයි, මෙතෙන් පටන් නොකඩවා දින 7ක් යනකම් ඔබ වහන්සේ ප්‍රධාන මේ 500ක් මහා සංඝරත්නයට දවස් 7ක් යනකම් දන් වැටක් පූජා කරනවා කියලා. එනිසා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අපි කෙරෙහි අනුග්‍රහ කරනසේක්වා, අනුකම්පා කරනසේක්වා, අපි සිදු කරන දානමය පින්කම ඉවසා වදාරනසේක්වායි කියලා ආරාධනාවක් කරා. නොකඩවාම තව දින 7ක් යනකම් ඉදිරියට මේ මහ පින්කම දානමය පුණ්‍යක්‍රියාව සිද්ධ කරන්නට ඔබ වහන්සේ වැඩම කරනසේක්වායි කියලා. අපේ බුදුරජාණන් වහන්සේ ආරාධනාවත් බාර අරගෙන මේ තරුණයා කෙරෙහි අනුග්‍රහ පිණිස 500ක් මහා සංඝරත්නය මහරහතන් වහන්සේලා ප්‍රධාන කොටගෙන දිනපතාම දවස් 7ක් යනකම් අර දානමය පින්කම සඳහා වැඩම කරන්නට යෙදුණා. 7 වෙනි දවසේ දානමය පින්කම සිද්ධ කරලා අවසන් වුණාම සාරිපුත්ත මහරහතන් වහන්සේලාත් වැඩ හිටියා. අර තරුණ පුත්‍රයාට අපේ බුදුරජාණන් වහන්සේ සඳහන් කරනවා, අතීත පණ්ඩිතයෝ තිරිසංගත ආත්ම භාවයන් තුල උප්පත්ති ලබාගෙනත් මේ විදිහටම දාන පාරමිතාව, දාන උපපාරමිතාව, දාන පරමාර්ථ පාරමිතාව සම්පූර්ණ කරා කියලා. ඒ වෙලාවේ පින්වත්නි, මේ තරුණ පුත්‍රයා අපේ බුදුරජාණන් වහන්සේට ආරාධනාවක් කරනවා, නේ බුදුහාමුදුරුවනේ, කොහොමද අතීත පණ්ඩිතයෝ ත්‍රිසංගත ආත්ම භාවයන් තුල උප්පත්තිය ලබාගෙන ඉන්නකොට ඒ විදිහට පින්කම් කරේ? කොහොමද දන් දුන්නේ? කොහොමද තමන්ගේ ශරීරයේ තියෙන අවයව දන් දුන්නේ? කොහොමද තමන්ගේ ජීවිතය පරිත්‍යාග කරේ? ඒ පිළිබඳව සඳහන් කරන්නටයි කියලා. ඒ වෙලාවේ අපේ බුදුරජාණන් වහන්සේ අසංකේය 4 කල්පලක්ෂයක් වැනි අති දීර්ඝ කාල සීමාව, අසංකේය කියලා සඳහන් කරන්නේ මේ විශ්වයේ ගණන්පතේ තියෙන විශාලතම හා අවසානතම ගාන. 100න් ආරම්භ කරාම ඉවර වෙන්නේ අසංකේයයෙන්. ලිව්වොත් එහෙම 1.140යි. එවැනි දීර්ඝ සසරක ගමන් මඟ සමහර ආත්ම භාවයන් තිබුණා.
තිරිසංගත සත්වයන් වෙලා උප්පත්තිය ලබාගත් ආත්ම භාව. එතකොට පින්වත්නි බෝසතාණන් වහන්සේ නමක් නියත විවරණ ලැබුවයින් අනතුරුව ඉපදෙන්නේ නැති ආත්ම භාව තියෙනවා. අටමහා නිරයන් තුල ඉපදෙන්නේ නැහැ කියලා සඳහන් කරනවා. ඒ වගේම ස්ත්‍රී ආත්ම භාවයන් තුල උප්පත්තිය ලබන්නේ නැහැ කියලා සඳහන් කරනවා. මේ වගේ සමහර ආත්ම භාවයන් තියෙනවා නියත විවරණ ලබාගත්තායින් අනතුරුව ඉපදෙන්නේ නැති ආත්ම භාව. හැබැයි තිරිසංගත ආත්ම භාවයන් තුල උප්පත්තිය ලබනවා. එතකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් ඒ තරම් සීලයෙන් පහත් වෙලාද තිරිසංගත සත්වයන් වෙලා උප්පත්තිය ලබන්නේ කියලා. සඳහන් කරනවා පින්වත්නි තිරිසංගත සත්වයෙක් කියලා ඉපදුනත් වටකුරුල්ලෙකුට වඩා කුඩා සතෙක් වෙලා උප්පත්තිය ලබන්නේ නැහැ කියලා. කුරා කූඹියෝ පළඟැටි වෙලා උප්පත්තිය ලබන්නේ නැහැ. ඒ වගේම අලියෙකුට ඇතෙකුට වඩා ප්‍රමාණයෙන් විශාල ස්වභාවයක් ගන්නෙත් නැහැ. ඒ අතරමැදි සත්වයෙක් වෙලා තමයි උප්පත්තියක් ලබන්නේ. සඳහන් කරේ තිරිසංගත සත්ව වෙලා ඉපදෙන්නේ බෝසත්වරු තිරිසංගත සතුන්ට අනුග්‍රහ පිණිසයි කියලා. තිරිසංගත සතුන්ට අනුග්‍රහ පිණිස. මොකද අපි දන්නවා තිරිසංගත සත්ව වෙලා ඉපදුණු සත්වයෝ අකුසල කර්මයන් සිද්ධ කරගන්නවා. ඒ සතුන්ට අනුග්‍රහ පිණිසයි බෝසත්වරු තිරිසංගත සත්ව වෙලා ඉපදෙන්නේ. ඉතින් මතක තියාගන්න ඕනේ වටුකුරුල්ලෙකුට වඩා ප්‍රමාණයෙන් කුඩා වෙන්නෙත් නැහැ. ඇතෙකුට වඩා විශාල ස්වභාවයක් ගන්නෙත් නැහැ. අපේ බුදුරජාණන් වහන්සේ එක අතීත ආත්ම භාවයක් පිළිබඳව සඳහන් කරනවා. අපේ 550 ජාතක පොත් වහන්සේගේ සඳහන් කරන සස ජාතකයේ පිළිබඳව. බෝසතාණන් වහන්සේගේ ආත්ම භාවයේ තිරිසංගත යෝනි උප්පත්තිය ලබාගත් හාවෙක් වෙලා. එතකොට පින්වත්නි මේ බෝසත් හාවා ක්‍රමක්‍රමයෙන් තරුණ වයසට එනකොට මේ හාවා ආශ්‍රය කරා පිළිහුඩුවෙක්, එවැගේම ආශ්‍රය කරා හිවලෙක්, එවැගේම ආශ්‍රය කරා වඳුරෙක්. මේ අය තමයි මේ හාවාගේ ළඟින් කල්යාණ මිත්‍රත්වයෙන් යුක්තව කටයුතු කරේ. එක දවසක් මේ හාවා සස පඬිතයෝ රාත්‍රියේ අහස දිහා බලාගෙන ඉන්නකොට හඳ මෝදු වෙමින් පැවතුණා. හඳ මෝදු වෙනකොට මේ සස පඬිතයෝ කල්පනා කරනවා හෙට අනිවාර්යයෙන්ම පසළොස්වක පොහොය. එනිසා සස පඬිතයෝ අර තමන්ගේ යාළුවෝ තුන්දෙනාට ගිහිල්ලා කියනවා හෙට පසළොස්වක පොහොය. ඒක නිසා අපි හෙට අටසිල් සමාදන් විය යුතුයි කියලා. බලන්න අර මම ඉස්සලා සඳහන් කරා බෝසත්වරු තිරිසංගත යෝනිය උප්පත්තිය ලබන්නේත් ඒ සත්වයන් අනුග්‍රහ පිණිස කියලා. අනුග්‍රහ පිණිස. සස පඬිතෝ ගිහිල්ලා කියනවා වඳුරට, හිවලට, එවැගේම අනිත් සත්වයාට පිළිහුඩුවට ගිහිල්ලා කියනවා හෙට පුරපසළොස්වක පොහොය. එනිසා හෙට අටසිල් අදිෂ්ඨාන කරන්නට ඕනේ කියලා. ඒ වෙලාවේ පින්වත්නි මේ සත්වය තුන්දෙනාත් එක පයින්ම කැමති වෙනවා හොඳයි අපි හෙට අටසිල් අදිෂ්ඨාන කරමු කියලා. සිල් ගමුයි කියලා. වෙන කටයුතු තියෙනවා කියලා කිව්වේ නැහැ. අපිට ප්‍රශ්න කියලා කිව්වේ නැහැ. එක පයින් මේ අය කැමති වුණා. පහවදා උදෑසනම සස පඬිතයෝ තමන්ගේ යාළුවෝ තුන්දෙනාත් එක්ක අටසිල් අදිෂ්ඨාන කරන්න කලින් මෙයට කියනවා ගිහිල්ලා දහවලට සුදුසු ආහාරයක් හොයාගෙන එන්න. දහවලට සුදුසු ආහාරයක් හොයාගෙන ඇවිල්ලා අටසිල් අදිෂ්ඨාන කරන්න කියලා. ඒ වෙලාවේ මේ තුන්දෙනාම පොරොන්දු පිට අපි අද සිල් සමාදන් වෙනවා. පොරොන්දු පිට මේ අය වනාන්තරයට ගියා.
කෑම හොයාගෙන එන්න. මුලින්ම පිළිහුඩුවා ගියා. ගිහිල්ලා ගඟක ළඟට ගිහිල්ලා ගඟේ දෙපස ඇවිදගෙන යනකොට පිළිගඳක් ආවා. පිළිගඳක් එනකොට හොඳට විපරම් කරලා බලනකොට දීවරයෙක් මාළු අල්ලලා ඒ මාළු ටික අර ගඟේ පැත්තක තියෙන වැල්ලි යට ගහලා පොළොවේ යට තියලා දීවරයා පහලට ගිහිල්ලා එක මාළුවෙක් නෙවෙයි මාළු වැලක් අමුණලා මේ මාළු වැලම අරගෙන පිළිහුඩුව අරගෙන කෑ ගහලා ඇහුවා මේකට අයිතිකාරයෙක් ඉන්නවද කියලා. තුන් වතාවක් මේ මාළු වැලට අයිතිකාරයෙක් ඉන්නවද කියලා. කවුරුත් ඉදිරිපත් වුණේ නැහැ අයිතිවාසිකම් කියන්න. ඒ වෙලාවේ සාමියෙක් නැති දීපලක් අර පිළිහුඩුවා හොටින් අරගෙන තමන් ඉන්න ස්ථානෙට අරගෙන ආවා. මාළු වැල අරගෙන ආවා. අරගෙන ඇවිල්ලා පැත්තකින් තියලා තමන් පොරොන්දු වුණ විදිහටම අටසිල් අදිෂ්ඨාන කරා. සසපණ්ඩිතයෝ උදේම කිව්වා කෑමට යමක් හොයාගන්න. ඊට පස්සේ අටසිල් සමාදන් වෙන්න. පුළුවන් නම් පුළුවන් විදිහකට දානෙකුත් දෙන්න කියලා. පුළුවන් විදිහකට දානෙකුත් දෙන්න. කිව්වා වගේම පිළිහුඩුවා කෑම ටික හොයාගත්තා. ගෙනල්ලා පැත්තකින් තියලා දැන් අටසිල් අදිෂ්ඨාන කරගෙන සිල් සමාදන් වෙලා. ඊට පස්සේ පින්වත්නි හිවලා දවල් කෑම වේල හොයාගෙන පිටත් වුණා. එහෙම යන හිවලා වැටුණා හේනකට. හේනේ ඇවිදගෙන යනකොට හිවලා දකිනවා පැලක් තියෙනවා. පැලට එබිකම් කරලා බලනකොට හිවලා දකිනවා පෙරදා රාත්‍රියේ පැලේ පැලලකපු පුද්ගලයා වහලේ ගහලා තියෙනවා කරවල යොදෙන්නේ. ඊට පස්සේ තලගොයි මාංශයක් තියෙනවා. තලගොයි මස් ටිකක් ඔතලා තියෙනවා. කිරිමුට්ටියකුත් තියෙනවා. මේ කිරිමුට්ටිය කට වටේට කාදුවක් දාලා එල්ලන් යන්න පුළුවන් වෙන්න තමයි සකස් කරලා තිබුණේ. හිවලා මේ ටික දැකලා පිළිහුඩුව වගේම තුන් වතාවක් අහනව කෑ ගහලා මේකේ අයිතිකාරයෙක් ඉන්නවද කියලා. අයිතිකාරයෙක් ඉන්නවද කියලා. ඉදිරිපත් උනේ නැහැ කවුරුත්. කරවලියෝ දෙන්නත් තලගොයි මස් ටිකත් කටින් හපාගෙන කාදුවක් සහිත කිරි කලය බෙල්ල එල්ලගෙන තමන් ඉන්න ස්ථානයට ආවා. ඇවිල්ලා මේ ටිකම පැත්තකින් තියලා පොරොන්දු වුණ විදිහට අටසිල් අදිෂ්ඨාන කරා. දැන් මේ දෙන්නම සිල් සමාදන් වෙලා. අර පින්වත්නි අයිතිකාරයෙක් ඉන්නවද කියලා තුන් වතාවක් අහන්නේ නැත්තම් එතන හොරකමක් වෙනවා. ඒ තරම් දුරට එයයි කල්පනා කරා. ඊට පස්සේ වඳුරත් ගහින් ගහට පැනලා ගිහිල්ලා ඈත තියෙන අඹ ගහකින් ලොකු අඹ ගෙඩියක් කඩාගෙන ආවා දහවල් ආහාරය පිණිස. හාවා කල්පනා කරනවා අමුතුවෙන් මට කෑම හොයාගෙන යන්න දෙයක් නැහැ. කොහොමත් උඳු පිළිය තනකොළ හාව අනුභව කරනවා. සස පඬිතයෝ කල්පනා කරන මට ආහාර හොයාගන්න අමාරු නැහැ. අපහසු නැහැ. හුඟක් දුර යන්න අවශ්‍යතාවයකුත් නැහැ. හැබැයි අර කියපු දෙවනි කාරණාව තමන්ගේ යාළුවාට උපදෙස් දුන්නේ සස පඬිතයෝ දවල් ආහාරය හොයාගන්න සිල් ගන්න. පුළුවන් නම් පුළුවන් විදිහට දානෙකුත් දෙන්න කියලා. හැබැයි සස පඬිතයෝ කල්පනා කරනවා මම තනකොළ කන සත්වෙක්. මම කොහොමද දානෙ දෙන්නේ? මම කොහොමද යාළුවන්ට උපදෙස් දුන්න දන් දෙන්න කියලා මම කොහොමද දෙන්නේ? සස පඬිතුයන්ට කල්පනා වෙනවා මට පුළුවන්
අනෙත් අයට වැඩිය හොඳම දානයක් මට දෙන්න පුළුවන්. සසපණ්ඩිතව කල්පනා කරනවා මට පුළුවන් කවුරු හරි තනකොළ කන සත්වයෙක් ඇවිල්ලා ඉල්ලුවොත් එහෙම මට පුළුවන් තනකොළ ටිකක් දෙන්න. මුදු පීලිය ටිකක් දෙන්න පුළුවන්. හැබැයි මිනිස්සෙක් ඇවිල්ලා ඉල්ලුවොත් මිනිස්සෙකුට තනකොළ දෙන්න පුළුවන් කමක් නැහැ. ඒ දාණය සම්පූර්ණ නැහැ. කල්පනා කරගෙන ඉන්නකොට සසපණ්ඩිත වෙන කල්පනා වෙනවා මට පුළුවන් ඊට වැඩි දෙයක් කරන්න. මොකද්ද? කවුරු හරි මගෙන් ඇවිල්ලා ආහාර ටිකක් ඉල්ලුවොත් මට පුළුවන් මගේ ශරීර මාංශය පවා දන් දෙන්න. කවුරුත් හිතන්නේවත් නැහැ. මට පුළුවන් ශරීර මාංශය දන් දෙන්න. ඒ වෙලාවේ පින්වත්නි මෙහෙම කල්පනා කරලා සසපණ්ඩිතයොත් අධිෂ්ඨාන කරනවා අටසිල් සමාදන් වෙන්න. අටසීලය කියලා සඳහන් කරන අෂ්ටාංග සීලය සඳහන් කරන්නේ බොහොම ඉහළ සීලයක්. යමෙකුට පුළුවන් නම් ඒක සමාදන් වෙලා ටික වෙලාවක් හරි ආරක්ෂා කරගන්න රැකගන්න ඒක අතිශයම වටිනවා. ඒ වෙලාවේ දැන් මේ හැමදෙනාම සිල් සමාදන් වෙලා ඉන්න අතරතුරේදී සසපණ්ඩිතයෝ කල්පනා කරා තමන්ගේ මාංශය දන් දෙනවා කියලා. මේකට කියනවා පින්වත්නි පරමාර්ථ පාරමිතාව කියලා. පරමාර්ථ පාරමිතාව. අපිට එදිනදා ජීවිතයේ යමෙකුට පරිත්‍යාගයක් කරනවද තමන් ළඟ තියෙන දෙයක් අතහරිනවද මේ හැම දෙයක්ම දාන පාරමිතා ගණයට ගැනෙන පින්කම්. උපපාරමිතාව කියලා කියන්නේ ඊට ටිකක් එහා ගියපු දෙයක්. ශරීරයේ ලේ ටිකක් අපි දන් දෙනවද? ඊට පස්සේ ශරීරයේ අවයව දන් දෙනවද? ඒවා ටිකක් කරන්න අමාරුයි. හැබැයි අපි කරනවා. උපපාරමිතා ගණයට ගැනෙන පින්කම්. පරමාර්ථ පාරමිතාව කියලා කියන්නේ බොහොම අමාරු පින්කමක්. තවත් කෙනෙකුගේ ජීවිතයේ සුභ සිද්ධිය උදෙසා තමන්ගේ ජීවිතේ පරිත්‍යාග කිරීම. මේවා අමාරුයි. පරමාර්ථ පාරමිතාව. දැන් හාව සම්පූර්ණ කරන්න යන්නේ සසපණ්ඩිතෝ සම්පූර්ණ කරන්න යන්නේ පරමාර්ථ පාරමිතාව. ඒ වෙලාවේ මෙන්න මෙහෙම සසපණ්ඩිතයෝ කල්පනා කරනකොට කවුරු හරි ආහාර ටිකක් හොයාගෙන ආවොත් මම දානයක් විදිහට මගේ මාංශය දන් දෙනවා කියලා අදිෂ්ඨාන කරන තැනදී දෙදෙව්ලොවට අධිපති සක්දෙවිඳුට දැනෙනවා. සක්දෙවිඳුගේ පඬුපුල් ආසනයේ රත් වෙනවා. ඒ වෙලාවේ සක්දෙවිඳු මනුස්ස ලෝකයේ දිහා බලනකොට සත්ත්ව ලෝකයේ දිහා බලනකොට දකිනවා පුංචි හාවෙක් තමන්ගේ ශාරීරිය මාංශ දන් දෙන්න අදිෂ්ඨාන කරලා. ඒ කියන්නේ පරමාර්ථ පාරමිතාව සම්පූර්ණ කරන කෙනෙක්. ඒ කියන්නේ මතු බුදු වෙන කෙනෙක්, බෝසත්වරයෙක්. මොකද්ද කාරණාව, මොකද්ද හේතුව කියලා බලන්න ඕනේ කියලා. සක්දෙවිඳු බ්‍රාහ්මණයෙකුගේ වේශයක් මවාගෙන අර මහ වනාන්තරයට ඇවිල්ලා මුලින්ම මුණ ගැහෙනවා පිළිහුඩුවව. පිළිහුඩුව ළඟට ඇවිල්ලා බ්‍රාහ්මණයා දකින පිළිහුඩුව අහනවා බමුණ අද පුරපසළොස්වක පෝය. අපි නම් අටසිල් අධිෂ්ඨාන කරා. ඉතින් අපිට වැඩිය මනුස්ස ලෝකෙක ඉන්න ඔබට පුළුවන්නේ අටසිල් සමාදන් වෙලා එක තැනකට වෙලා ඉන්න. ඒ සිල් ගන්න නැද්ද? කැමති නැද්ද? ඒ වෙලාවේ බමුණා කියනවා මමත් කැමති සිල් සමාදන් වෙන්න. හැබැයි මම මේ දහවල් ආහාරයක් හොයාගෙන ආපු ගමන් දහවල් ආහාරයක් මට ලැබුණොත් මම සිල් සමාදන් වෙනවා. ඒ වෙලාවේ පින්වත්නි පිළිහුඩුව කියනවා බමුණ මාගාව තියෙනවා මාළු වැලක්. ඒක මම මගේ දහවල් ආහාරය පිණිස තමයි මම අරගෙන ආවේ. හැබැයි මට පුළුවන්කම තියෙනවා ඒක ඔබට පරිත්‍යාග කරන්න. මේ පිළිහුඩුව ඒක පරිත්‍යාග කරනකොට
බ්‍රාහ්මණයෙක් පිළි අරගෙන තිබ්බ තැනින්ම නැවත තියලා ඊට පස්සේ යනවා හිවලා ළඟට. හිවලා ළඟට ගිහිල්ලා හිවලා අහනවා බමුණ අපි නම් අද අටසිල් සමාදන් වෙලා ඉන්නේ. අදිෂ්ඨාන කරලා ඉන්නේ. අකුසල කර්මයන් අපි අද කරන්නේ නැහැ. ඉතින් ඔබටත් පුළුවන් අපි වගේ සිල් සමාදන් වෙන්න. බමුණ කියනවා මමත් හරි ආසයි සිල් සමාදන් වෙන්න. හැබැයි මට අද දවල් ආහාරය හොයාගන්න ඕන කොහොම හරි. මට කුසගිනි. ඒ නිසා දහවල් ආහාරය මම යම් හේකින් හොයාගත්තොත් මම සිල් සමාදන් වෙනවද? හිවලා කියනවා මංගාව තියෙනවා තලගොයි මස් ටිකක්. මංගාව තියෙනවා කරවලයෝ දෙන්නේ. මංගාව තියෙනවා කිරිමුට්ටියා. ඔය තුනෙන් කැමති එකක් ඔබට ගන්න පුළුවන්. මං ඔබට දෙනවා. එනිසා ඔබට කැමති ඔබට හොඳයි හිතන කරවලයෝ දෙන්නත් ඒ වගේම තලගොයි මස් ටිකක් කිරිමුට්ටියක් කැමති එකක් ඔබ ගන්න කියලා. ඒ වෙලාවේ පින්වත්නි අර බ්‍රාහ්මණයා ඒකත් පිළි අරගෙන පැත්තකින් තියලා මුණ ගැහෙනවා වඳුරව. වඳුරත් අහනවා බ්‍රාහ්මණය අද පුරපසළොස්වක සිල් සමාදන් වුණොත් නරකද කියලා. පෙර පරිදිම බ්‍රාහ්මණයා කියනවා වඳුරට මම සිල් සමාදන් වෙන්න කැමති. දහවල් ආහාරය හොයාගෙන ආවේ. දහවල් ආහාරය හොයාගෙන මම සිල් අදිෂ්ඨාන කරනවා කියලා. වඳුර කියනවා මම දහවල් ආහාරයේ පිණිස ප්‍රණීත අඹ ගෙඩියක් අරගෙන ආවා. මට පුළුවන් ඒක ඔබට දන් දෙන්න. බලන්න පින්වත්නි තිරිසංගත සත්වයන් අනුග්‍රහ පිණිස බෝසත්වරු තිරිසංගත අපාය උප්පත්තිය ලැබන ආකාරය. එතකොට මේ සත්වය තුන්දෙනාම සසපණ්ඩිතයෝ සඳහන් කර උපදෙස් දුන්නේ මේ සතු තුන්දෙනාටම පුරපසළොස්වක පොහොය අටසිල් අදිෂ්ඨාන කරන්න, දහවල් ආහාරයක් හොයාගන්න, දානෙත් දෙන්න. එතකොට මේ අය මේ ටික කරනවා. මේ අය දානෙත් දෙනවා. වඳුර කියන මම දහවල් ආහාරය සඳහා තමයි අඹ ගෙඩිය අරගෙන ආවේ. ඔබ කුසගින්නේ නම් මම ඔබට ඔය අඹ ගෙඩිය පරිත්‍යාග කරනවා, පූජා කරනවා. දහවල් ආහාරය පිණිස ඔක ගන්න කියලා. මේ බ්‍රාහ්මණය ඒකත් පිළි අරගෙන ගියා හාවා ළඟට, සසපණ්ඩිතයෝ ළඟට. සසපණ්ඩිතයෝ ළඟට ගිහිල්ලා ඒ වෙලාවේ සඳහන් කරන පින්වත්නි හාවගේ මූණ බොහොම ප්‍රීතියෙන් ඉපිලා ගියා කියලායි. බොහොම අමාරු දානමය පින්කමක් Tamanට කරගන්න අවස්ථාවක් ලැබිලා. තමන්ගේ ශරීර මාංශ දන් දෙන්න අවස්ථාවක් ලැබිච්ච එක පිළිබඳව. ඒ වෙලාවේ සස පඬිතුමෝ මේ බ්‍රාහ්මණයට කියනවා බ්‍රාහ්මණය වනාන්තරේ එහා මෙහා ඇවිදගෙන ගිහිල්ලා මොනව කරන්නද? නිස්කාරණේ ගත කරන කාලය හරි වටිනව නේද? අද පුරපසළොස්වක පොහොයනේ. අපි නම් අද සිල් සමාදන් වෙලා ඉන්නේ. අටසිල් අදිෂ්ඨාන කරලා ඉන්නේ. අපි දහවල්ට ආහාර ටිකක් හොයාගෙන අපි ඒවත් දන් දෙන්න හිතාගෙන ඉන්නේ. ඉතින් ඔබ manuss ලෝකයක උප්පත්ති ලබා ගත්ත කෙනෙක් නේ. ඔබටත් පුළුවන් නේ අපි වගේම සිල් සමාදන් වෙලා අටසිල් අදිෂ්ඨාන කරගෙන ඔබටත් පුළුවන් නේ දානේ හොඳට පූජාවක් කරන්න. කැමති නැද්ද එහෙම? නිස්කාරණේ ගත කරන්නේ ඇයි අපරාධනි කාලේ? ඒ වෙලාවේ සස පඬිතු වෙන බ්‍රාහ්මණයා කියනවා මම හරි කැමති සිල් සමාදන් වෙන්න. මම අකමැත්තක් නැහැ. හරි කැමති. මම මේ වනාන්තරයට ආවේ මගේ දහවල ආහාරය හොයාගන්න.
දහවල ආහාරය හොයාගත්ත ගමම්ම මම අටසිල් අධිෂ්ඨාන කරනවා. සිල් සමාදන් වෙනවා. ඒ වෙලාවේ සසපණ්ඩිතයෝ කල්පනා කරනවා මේ පුද්ගලයාත් බලාපොරොත්තු නොවෙච්ච දානයක් මම දෙනවා. තමන්ගේ ශරීරයේ මාංශ. ඒ වෙලාවේ සසපණ්ඩිතයෝ මේ ආප බ්‍රාහ්මණයට කියනවා බ්‍රාහ්මණය ඔය වනාන්තරේ තියෙන දර කෑලි ටිකක් එකතු කරගෙන ඇවිල්ලා ගිනිමැලයක් සූදානම් කරන්න. ගිනිමැලයක් සූදානම් කරලා ගිනිමැලේ ගහලා ඊට පස්සේ ඔය ගිනිමැලේ දුන් නගින් නැති අවස්ථාවක ඒ වගේම ගිනිමැලේ නිමෙන්නෙත් නැති අවස්ථාවක මට ඇවිල්ලා කියන්න කියලා. මොකද්ද මේ ගිනිමැලේ දුන් නගින් නැති අවස්ථාව කියලා සඳහන් කරේ? ගිනිමැලේ ගින්දරපත් වෙලා අවසానයි. හැබැයි ගිනිමැලේ තද බල ලෙස අඟුරු තියෙනවා. හත් වෙච්ච අඟුරු තියෙනවා. ඒ අඟුරු තියෙනකොට ලොකු දුමක් ඉහළට නගින්නේ නැහැ. අර බ්‍රාහ්මණයාත් කිව්ව විදිහටම වනාන්තරයෙන් දර කොටන් එකතු කරගෙන ඇවිල්ලා ගිනිමැලයක් සූදානම් කරලා පත්තු කරලා අවසානයේදී ගිනිමැලය නිමිලා හැබැයි ගිනි පොකුරු තියෙනවා අඟුරු තියෙනවා ඉහළට දුමාරේ නගින්නේ නැහැ. අන්නේ අවස්ථාවක ඇවිල්ලා සසපණ්ඩිතයොන්ට කියනවා දැන් ගිනිමැලය ඉහළට දුම නගින්නේ නැහැ දැන් හරි කියලා. සසපණ්ඩිතෝ ගිනිමැලේ ළඟට ගිහිල්ලා කල්පනා කරනවා මම මගේ ශරීරයේ මස් ටික දන් දෙන්න මම ප්‍රාර්ථනා කරාට මම අදිෂ්ඨාන කරාට මගේ ශරීරයේ උපජීවීන් කොටසක් ජීවත් වෙනවා. මැක්කෝ පොඩි සත්වෝ ඉන්නවා. ඉතින් මේ අහිංසක සත්වෝ මොනව කරන්නද මම ශරීරයේ දන් දුන්නට? ඒ නිසා අදිෂ්ඨාන කරනවා 3 වතාවක් ශරීරය ගසලා මගේ ශරීරයේ ඉන්නවනම් ඇහැට නොපෙනෙන චූටි සත්වෝ ඉන්නවනම් ඉවත් වේවා කියලා තමන්ගේ ශරීරය 3 වතාවක් ගසනවා. ගිනිමැලයට පයින් හාවා පිච්චෙන්නේ නැහැ පින්වත්නි. දැන් ගිනිමැලයට පැන්නහම හාවා අහනවා සසපණ්ඩිතය අහනවා අර බමුණගෙන් බ්‍රාහ්මණය මේ ගිනිමැලේ පත්තු කරේ කොහොමද කියලා. ඒ වෙලාවේ බ්‍රාහ්මණය අහනවා ඇයි ඔබ එහෙම අහන්නේ? සසපණ්ඩිතයෝ කියනවා මේ ගිනිමැලය මට දැනෙන්නේ හරියට වලාකුළු ගොඩක් මැද ඉන්නවා වගේ. හරිම සෞම්‍යයි. පිච්චෙන්නේ නෑනේ. ඒ වෙලාවේ සසපණ්ඩිතයෝ අහනවා අර බ්‍රාහ්මණයාගෙන් ඔබ මාව පරීක්ෂා කරන්නද මේ ආවේ කියලා. ඔබ මාව පරීක්ෂා කරන්නද මේ ආවේ කියලා. ඒ වෙලාවේ පින්වත්නි මේ පරමාර්ථ පාරමිතාව සම්පූර්ණ කරන්න සග්දවිඳ උදව් කරපු අවස්ථාව. එතකොට සසපණ්ඩිතයෝ කියනම බෝසත්වරු අනිත් අයට අනුග්‍රහ පිණිස ඉන්නවා. හැබැයි ඒ අයට දන් දිය යුතු ආකාරය පිළිබඳව යම් අවබෝධයකින් යුක්තව කියලා දෙනවා. තමන් ඒ ප්‍රතිපත්තිය පිළිහිටනවා. හැබැයි බොරු කියන්නේ නැහැ. බොරුවට පොරොන්දු දෙන්නේ නැහැ. එනිසා බෝසත්වරුන්ගේ ආත්ම භාවය පරීක්ෂා කරන්න අවශ්‍ය නැහැ කියලා. එතකොට පින්නතුනි මේ සසපණ්ඩිත කතාව අර තරුණයාට කියලා දෙනකොට බුදුරජාණන් වහන්සේ සඳහන් කරේ අතීත පණ්ඩිතයෝ තිරිසංගත සත්වයෝ වෙලා උප්පත්තිය ලබාගෙන ඉන්න අවස්ථාවේදීත් ඔය විදිහටම දානෙ පූජා කරා කියලා. එතකොට මේ සත්වයෝ ගත්තාම ඒ අය සිල් රැක්කා. සීලය ආරක්ෂා කරා.
අධිෂ්ඨාන කරා. ඒ වගේම දානෙත් පූජා කරා. ඒකයි බෝසත්වරු තිරිසංගත සත්ව වෙලා උප්පත්තිය ලබාගෙන තිරිසංගත සත්වයන් අනුග්‍රහ පිණිස උපකාර පිණිස ජීවත් වුණේ. වර්තමානයේ පින්වත්නි සමහර මේ භවයේ අසරණයෝ සමහර විට සංසාරයේ අසරණයෝ ආනවා බුදුරජාණන් වහන්සේට ඔච්චර පූජාවන් තියන්නේ ඇයි කියලා. එතකොට සමහරු ඒක විවේචනය කරනවා. පින්වත්නි ඊළඟට මනුස්සාත්ම භාවයක් වැරදිලාවත් ලැබුණොත් එහෙම විවේචනය කරන අයට ඊළඟ ආත්ම භාවයේ වැරදිලාවත් මනුස්සාත්ම භාවයක් ලැබුණොත් එහෙම හිඟමන්වත් නැතිව හිඟමන් යදින්න සිද්ධ වෙනවා. අපි මලක් පහනක් හරි පූජාවක් සිද්ධ කරනවද ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් යම් පූජාවක් සිද්ධ කරනවද මේ ලෝකේ? ඒ කරන්න පින්වත්නි කාරණා දෙකක් ප්‍රධාන වශයෙන් පදනම් කරගෙන. එකක් තමයි දීපංකර පාදමූලයේ ඉඳලා වෙස්සන්තර ආත්ම භාවයේ දක්වා ආපු ගමම්ම අති දුෂ්කරයි. විවිධ කැපකිරීම් කරා ජීවිත පරිත්‍යාගයෙන් කටයුතු කරා දුක් විඳා දාන පාරමිතා උපපාරමිතා පරමාර්ථ පාරමිතාව දස පාරමිතාවන් 30 ආකාරයකට සම්පූර්ණ කරා. ඒ ආපු අමාරු ගමම් මඟ අපි වෙනුවෙන් කරපු කැපකිරීමක්. ඒ නිසා අපි උපහාරයක් කරනවා උන්වහන්සේගේ කැපකිරීමට. ඒ උත්තරීතර කැපකිරීමට අපි උපහාරයක් කරනවා. අනෙත් එක තමයි අභ්‍යාසයක් නැතුව යම් විෂයක් සාර්ථකව අවසන් කරන්න හදාරන්න පුළුවන් කමක් නැහැ. අභ්‍යාස නොකරන තාක්කල් ඒ හදාරන යම් විෂයක් වේද ඒක නීරසයි එපා වෙනවා. මේකත් එහෙමමයි පින්වත්නි. ජීවිතේ දන් නොදන්න පුද්ගලයෙක්ට කිසිම දවසක නිවන කියන එක ප්‍රාර්ථනා කරන්න පුළුවන් කමක් නැහැ. ප්‍රාර්ථනා කරලා ලැබෙන්නේත් නැහැ. නිවන කියන එක අකුරු තුනක්ම පමණයි එතකොට. එනිසා මූලික වශයෙන්ම අපි අභ්‍යාසයක් කරනවා බුදුරජාණන් වහන්සේට පූජාවන් පවත්වලා අතහැරීම කියන එක දානය කියන එක අභ්‍යාසයක් වශයෙන් ප්‍රගුණ කරන දිනදා ජීවිතය තුළ. එතනින් ආරම්භ කරලා තමයි අපි විවිධ පින්කම් සිද්ධ කරන්නේ.